මේ දවස්වල හුඟක් අයට තියෙන ගැටලුවක් තමයි අලුතින් ෆ්ලග් බේස් එකක් ගන්න ගියාම දැකලා පුරුදු රවුන්ඩ් ෆ්ලග් එක වෙනුවට කඩේ මුදලාලි ඔයාට හතරස් කොටු ෆ්ලග් එකක් දෙන එක. එහෙමනම් මේ වීඩියෝ එක ඔයා වෙනුවෙන්මයි රැඳිලා ඉන්න අවසානයේ වෙනකල්. අංක 1 බාහිර වෙනස්කම්. ඔයාලට මේක දෙකපු ගමන්ම පේනවා මේ ෆ්ලග් දෙක රවුන්ඩ් සහ හතරස් සම්බන්ධයක් සහිතව වෙන වෙනම නිෂ්පාදනය කරලා තියෙනවා. ඊට අමතරව නම් මේ ෆ්ලග් වල බාහිරින් ඔයාට කිසිම වෙනසක් හඳුනගන්න බෑ. ඇත්තටම දෙකම එක සමානයි. අංක 2 ඇත්තම නම. තාක්ෂණික වශයෙන් බැලුවම මේ ෆ්ලග් දෙක වෙන වෙනම නම් වලින් හඳුන්වනවා. රවුන්ඩ් පින් සම්බන්ධයක් සහිත ෆ්ලග් එක 5 ඇම්පියර් ෆ්ලග් එක ලෙස, හතරස් එහෙමත් නැත්නම් කොටු පින් සම්බන්ධයක් සහිත ෆ්ලග් එක 13 ඇම්පියර් ෆ්ලග් එක ලෙසත් නම් කරලා තියෙනවා. ඔය අන්තර්ජාලය තුළ EU සහ UK ෆ්ලග් ලෙස සර්ච් කරොත් ඔයාට මේ නාමකරණය ගැන තවත් අපූර්ව විස්තර රැසක් බලාගන්න පුළුවන්. අංක 3 අභ්‍යන්තර සැකැස්ම. අපිට දකින්න අපහසු නමුත් වැදගත්ම අංගය තමයි මේ ෆ්ලග් දෙක අතර අභ්‍යන්තර සැකැස්මේ විශේෂ වෙනස්කම් දකින්න ලැබෙනවා. ඒ අතර ප්‍රධානම වෙනස්කම තමයි 5 ඇම්පියර් ෆ්ලග් එකකින් ලබාගත හැකි උපරිම ධාරාව ඇම්පියර් 5කට සීමා වෙනවා. නමුත් ඇම්පියර් 13 ෆ්ලග් එකෙන් ඔබට ඉතාම ආරක්ෂාකාරීව ඇම්පියර් 13ක් දක්වා ලබා ගන්න පුළුවන්. තවත් සරලව පැහැදිලි කරනවා නම් 13 ඇම්පියර් ෆ්ලග් එකකට රයිස් කුකර් එකක්, ඉලෙක්ට්‍රික් කෙටල් එකක්, අයන් එකක් වගේ වැඩි ධාරාවක් ලබා ගන්න උපකරණයක් ඉතාම ආරක්ෂාකාරීව ආසුවෙන් සම්බන්ධ කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. අංක 4 ආරක්ෂාව. විදුලිය සම්බන්ධ කටයුතු වලදී ආරක්ෂාව කියලා කියන්නේ කතා නොකරම බැරි දෙයක්. මෙම 5 ඇම්පියර් ෆ්ලග් වල ඇති රවුන්ඩ් සැකැස්ම නිසා කුඩා දරුවන්ට උනත් ඉතා පහසුවෙන් ඒ තුළට යමක් ඇතුල් කරන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ අහලා ඇති ගොඩක් පොඩි දරුවන්ට විදුලි සැර වැදීම් වගේ අනතුරු වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. නමුත් මෙම 13 ඇම්පියර් ෆ්ලග් විශේෂයෙන්ම නිර්මාණය කරලා තියෙන්නේ ඒ තුළට බාහිරින් යමක් පහසුවෙන් ඇතුල් කරන්න බැරි වෙන විදිහට. ඒක ආරක්ෂාවතින් ඉතාම වැදගත්. ඒ වගේම වැඩි ධාරාවක් 13 ඇම්පියර් ෆ්ලග් හරහා ඉතාමත් ආරක්ෂාකාරීව ලබාගත හැකි නිසා ඔබට එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් වුණත් 13 ඇම්පියර් ෆ්ලග් එකට සම්බන්ධ කරලා ඉතාමත් පහසුවෙන් ආරක්ෂාකාරීව භාවිතා කරන්න පුළුවන්. අංක 5 නීතිමය තත්ත්ව. වසර 2018 අගභාගයෙන් පසුව ශ්‍රී ලංකාව තුලත් රවුන්ඩ් පින් සම්බන්ධයක් සහිත එහෙම නැත්නම් මෙම 5 ඇම්පියර් ෆ්ලග් විකිණීම නවතා දමනු ලැබුවා. එම නිසා තමයි ඔයාටත් වෙළඳපොලින් දැන් 13 ඇම්පියර් ෆ්ලග් මිලදී ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම වසර 2038 වන විට 5 ඇම්පියර් ෆ්ලග් භාවිතය සම්පූර්ණයෙන්ම නවතා දමන්නට තීරණය කරලා තියෙනවා. එසේ වෙතත් සියලු අලුත් විදුලි උපකරණ 13 ඇම්පියර් ෆ්ලග් টොප් එකකින් සමන්විත වෙන නිසා ඔයාට 13 ඇම්පියර් ෆ්ලග් බේස් එකක් යොදාගත්තා කියලා අවාසියක් නම් සිද්ධ වෙන්නේ නැහැ. ඇත්තට මේක අනාගත ආයෝජනයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. අංක 6 විවිධ මාදිලි. වෙළඳපොලේ ඔබට මෙම ෆ්ලග් විවිධ මාදිලි වලින් විවිධ සන්නාම යටතේ ලබා ගන්න පුළුවන්. ඒ අතර ඉතා බහුලව භාවිතා වන මාදිලි කිහිපයක් මෙම වීඩියෝවෙන් අප ඔබට ඉදිරිපත් කර තිබෙනවා. මීට අමතරව මේජර් සීරීස්, මොඩියුලර් සීරීස් ලෙස තවත් බොහෝම වර්ග රාශියක් ඔබට දකින්න පුළුවන්. මේවා අතර මිල ගණන් එකිනෙකට වෙනස් වෙනවා. ඔබගේ ගැටලුව සඳහා සාර්ථක විසඳුමක් මෙම වීඩියෝ හරහා ලැබුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. වැඩිදුර විස්තර සඳහා පහතින් කමෙන්ට් එකක් යොදන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් යලිත් හමුවෙමු.